வா ஐ இங்க සිරිකඩා මොකද බං ඔය කරන්නේ? හෝනි වෙච්ච බල්ලෙක් වගේ නිකන්. මොලේ පල් වෙලාද? අම්මෝ බැංකොක් වගේ යන්න තිබ්බනම් සුපිරි බඩු තමයි එහෙ තියෙන්නේ. ඉවරයි වල් වෙලා. මොලේ වන වෙලා, වනේ කොර වෙලා, වලේ වල් වෙලා, ඇටේ කුණු. නෑ නෑ නයිස් ස්ට්‍රීට්. ඔර පාර වටේ ඉන්න ගෑනු ගැන කියන්නේ. ඉවරයි. තාත්තට ඇහුනොත් ගහනවා උඹට. ලෙඩක් හදාගන්නද පගෝ හදන්නේ? I mean this night street bro. ඉවරයි මල් රසේකරේ ගහලා වගේ ඒ පාර. ඒකට දැන් තායිලන්තේ යන්න ඕනේ නෑ ඔයි. දැන් ලංකාවේ තියෙනවා. ලංකාවෙත් තියෙනවා. ගෝල් ෆේස් ග්‍රවුන්ඩ් එකේදී. මේ ගෝල් ෆේස් ග්‍රවුන්ඩ් එක නෙමෙයි තමා. ඒ වුණාට එදාට තියෙන්නේ ගෝල් ෆේස් ග්‍රවුන්ඩ් එකේදී. සිලෝන් කඩමණ්ඩිය ෆෙස්ටිවල් එක මේ පාර ලංකාවේ පළවෙනි වතාවට 28 29 30 ගෝල් ෆේස් ග්‍රවුන්ඩ් එකේදී පැවැත්වෙනවා. ඔයා මොකක් හරි බ්‍රෑන්ඩ් එකක් එහෙම නැත්නම් ෂොප් එකක් කරන් යන එක්කෙනෙක් නම් මේක ඔයාට හොඳ චාන්ස් එකක්. එදාට පුළුවන් ඔයාට ඔයාගේ ස්ටෝල් එක වෙන් කරවා ගන්න. ඉතින් මේක food, fashion, lifestyle, art, entertainment යන හැමදේම මික්ස් වෙච්ච ෆෙස්ටිවල් එකක්. ඉතින් පරක්කු වෙන්න එපා. දැන්ම ඔයාගේ ස්ටෝල් එක වෙන් කරගන්න. මොකද දැනටත් ගොඩක් කට්ටිය ඒගොල්ලන්ගේ ස්ටෝල්ස් වෙන් කරගෙන තියෙන්නේ. ඉතින් මෙන්න මේ නම්බර් එකට කෝල් එකක් දෙන්න. කෝල් එකක් දීලා වැඩිදුර විස්තර දැනගන්න පුළුවන් ඔයගොල්ලන්ට. ඒ වගේම එදාට එතනට එන හැමෝටම එන්ට්‍රන්ස් ෆ්‍රී. ඉතින් ඔයගොල්ලන්ට ඇති වෙනකන් ෂොපින් කරලා ඇති වෙනකන් ෆන් එකක් අරගෙන යන්න පුළුවන් ෆෙස්ටිවල් එකක් තමයි එදාට තියෙන්නේ. ඔයගොල්ලන්ට තායිලන්තේ නයිට් ස්ට්‍රීට් ෂොපින් වයිබ් එක ලංකාවේදීම දැක බලා ගන්න සුපිරි චාන්ස් එකක් තමයි මේක. මට බඩගිනි මං දැන් යනවා. දොට්ට.